డబల్ ఎస్ ఆర్ఎఫ్ అమెరికా దత్వాల సాగరం పిలిగాను అది దవసే మమ్మల్ట కేలదేను బలాపొరుత్తు వెన్ని స్ట్రింగ్ ఇక కొహమద మెమరీ ఏకే గబడా వెన్ని కేల ఇవగేమ స్లిస్ స్లిసిన్ కేన పార్ట్ ఎక పిలిబందవత్ మమ్మల్ట కేలదేను బలాపొరుత్తు వెనో ములిమ అపి బలము స్ట్రింగ్ ఇక కొహమద మెమరీ ఏకే గబడా వెన్ని కేల मंगे को उदाहरण मगे वाले पैदली कल देना वाले पेन मेकी एक स्ट्रिंग वेरियबल एक वैल्यू एक वेलकम वेलकम की वचने तनि वचने के वचने अकूर हतक तीन मेक कोहमद मेमरी की गबड़ा वेने मेक सामान्य मीट कल तीन नंबकीन डेट टाइप इक गबड़ा वेन विद्यट नहीं स्ट्रिंग की डेट टाइप डेट टाइप दत्या गबड़ा वेने मुलिन में अभी गत्तोते में एक या वेरियबल वेरियबल के वैल्यू के तमें वेलकम के वेलकम के वचने अकूर हता वाल मेम सरल की होते मेमेट वाले दिन एक वेरियबल कुटीर एक लोक कुटीर आती मेमरी की लोक कुटीर आखेदना एक मैंने कुटीर विशाल कुटीर उप कुटीर हतकट कैडेन मेरे उपसाने वाले पेन लोक कुटीर तीन एक नम ए लोक कुटीर कुटीर हतकट कैडल तीनवाद अकूर हतक तीन सामी कुटीर हतकट कैडल तीनवा मे कुटीर हत अंदुरागेम संध नाम कल तीन अंकवली अब सामान्य नामकरा इके भाई मे कुटीर नाम कल तीन बिंदु नामक सिद्ध कराने इवे मे इक्के कुटीर अतुलट तम यार इक्के अकूर यानी दें बिंदु एन कुटीर दालाकुरतम डब्ल्यू कियन इकन कुटीर दालाकुरतम ई कियन दिख कियन कुटीर दाल एल तुण टाल सी हतर टाल ओ पहाट दाल एम हाट दाल ई ओ विधिता अकुरुटिक बेदले आने तो वाल मतकती आगा मे इक्के अकुर अंदुनागे निमटी उदागण अंकेट अभी कियन इंडेक्स किया इंडेक्स नाम कि आरंभ कराने बिंदुकन अंकिन इके बिंदुकन अंकिन इवगेम विशेष मोल मतक आगन दी वेलकम की आने तन वचन अब अपीतम वचन हिस्तना वस्तावित एकटा कुटीर हिस कुटीर इवगेम एकटा अदाल इंडेक्स इलाकमा तीन इक मतक आगन तनि वचन के दी मदाल नम वचन दिखतेला हिस्तन तील वचन लेनकोटे हिस्तन इंडेक्स तीन बव मतक आगन अरे अभी मेक उदाहरण मगे पेदल करगा वर्ल्ड पेन मे उदाहरण तीन एक वेरियबल तीन एक वैल्यू के हेलो वर्ल्ड तर वर्ल्ड पेन हेलो वर्ल्ड के लिए वचन दिखा वचन दिखा तर हिस्तन तीन दें मेक मेमरी के स्टोव विद्युतमें मम्मी रूप से अंदर तीन वर्ल्ड पेन पसने इंडेक्स इकट दिन हिस्कुटी इक हिस्तन दलवे तीन दट मेकिंग अन्न हूर गोन के लिए मुलू वचने मनवे मट मेक इक्का गोन इतकोट कोहमद अभी मेक कराने इच्छाकुर दाल इंडेक्स के कुटीर नमक नवतम बिंदु कुटीर तर मट ओन मे प्रधान कुटीर नम एन कुटीर बिंदु उप कुटीर दाल अक्षर मट अवश्य अनेक निशा मेक लियन विधि हट मतक कोहमद लियाने प्रिंट की फंक्षन अवटपुट फंक्षन इलाट अदाल वर्हन दम ए की प्रधान वेरियबल की नमन प्रधान कुटीर नम एन के मट ओन बिंदु इंडेक्स अदाल अकुरतम अवश्यमें कोमदी एल दाल मुद्दे मतक त्यागा स्क्वे ब्राकेट का दाने को अर्हन दाल अदाल अकुरतने इंडेक्स के इलाकम तमय बिंदु इतना बिंदु हेच्चर सह बिंदु तम अट अदाल इंडेक्स के वेणी इलाट अदाल स्क्वे ब्राकेट क्लोज करा इलाट अदाल वरहान वेहो प्रिंट फंक्शन अदाल वरहान वेहो मैं मे विद्यट लेते अट गुलवा हेच्चर मेक वाले मुद्दे मतक तीयानी मेक इक्की ककूर लबागनी अट गुलवा मे विद्यट अदाल इंडेक्स दम अदाल अकूर वेन एन गन पुल अकूर उन्ना दाने एल दाल स्की अब्रिकेट इकन इलाकम तम दून अब मेक अपे पैथन विंडो की कल बल पैथन शेल के ओपन के अभी मुली मुलिया
ඒ සමානයි hello world මම ලියුව ඊළඟට මම මොකද කරන්නේ මට ඕන ඉච්චකුර ගන්න එහෙනම් print a කියන variable එකේ square bracket එක දැම්මා බින්දු වෙනි index එක තමයි h කියන අකුර වෙන්නේ මම enter කරාම මොකද වෙන්නේ බින්දුව කියන අකුර එනවා එතකොට මට ඕන e කියන අකුර කියලා හිතන්න print a e කියන අකුර නම් 1 කියන ඉලක්කම තමයි අපි දානවා මොකද පළ 1 කියන index එකට අදාළව තමයි e කියන අකුර එන්නේ මේ විදිහට ඔයාලට අකුර බෙදන් වලට හිස්තන අවශ්‍ය නම් අපි බලමු හිස්තන කියලා කියන්නේ මතක ඇති වලට කිවෙන ඉන්ඩෙක්ස් එකද පස්වෙනි ඉන්ඩෙක්ස් එකට අදාළ එක තමයි හිස්තන කියලා කියන්නේ අපි print a square bracket 5 කියලා දාලා square bracket එක close කරලා දැන් වලට පේනවා ඇති මොනවද තින්නේ නැ මෙතන හිස්තන ආවේ ඒ විදිහට වලට विचाले डेटा टाइप के अकुर कीपयागन तीन एकट तमय अरे का अरे दंग वेल दुहमद स्ट्रिंग वेरियबल लेक स्ट्रिंग टाइप के वेरियबल लेकुर लागे कुहमद की बंदोल्ट अवबोधया इन के लिए विश्वास कर हरिदंग आप बालमु कुहमद मट ओन मे एक वेरियबल लेके हेलो कियन वचने गाने के मंकी अकुर इक्की ककुर गानी मुसंदान में मे विदियट मटे हिमन भी तनि वचने आक नेता में की अकुर की प्याग गाने तमाय मटो ओन कराने अन्नी ए संदहा स्लिसिंग कियन सिंटेक्स का पावचा बाविता करनो एक पोडी वेनसक तमाय में अपी कलिंग केल दीपे की पोडी वेनसक कराम अपीटे विदियट गाने पुला या किसी परास्या गाने पुला दत्त अक्षर परास्या गाने मुसंदा භාවිතා කරනවා මෙන්න මේ ස්ලිස් කියන සින්ටැක්ස් එක කොහොමද මම කරන්නේ වේරියබල් නේම් එක a වෙනවා අපි කලින් උදාහරණ ගත්තොත් a වෙනවා ඒ වගේම ඉස්සෙල්ලා අපි දුන්නේ එක ඉන්ඩෙක්ස් එක අංකයක්නේ නමුත් මේකේ අර සංඛ්‍යා කීප ඒ කියන්නේ අක්ෂර කීපයක් ලබා ගන්න ඕන නිසා මුලින්ම ලියනවා අපිට අවශ්‍ය ස්ටාර්ට් ඉන්ඩෙක්ස් එක මොන අකුරෙන්ද පටන් ගන්න ඕන ඊළඟට කොලන් එකක් දාලා එන්ඩි ඉන්ඩෙක්ස් එක මොන අකුරෙන්ද අවසන් කරන්න ඕන කියලා තරවල මේකෙදි හොඳට මතක තියාගන්න ඕන මේකෙදි ස්ටාර්ට් ඉන්ඩෙක්ස් එකට අදාළ අකුර එනවා හැබැයි හැමතිස්සෙම එන්නේ එන්ඩ් ඉන්ඩෙක්ස් එකට වඩා එකක් අඩුවෙන් තමයි කියන්නේ ඍණ එක එකක් අඩුවෙන් තමයි අපිට අක්ෂර පෙන්වන්නේ ගැන මම කී උදාහරණයක් මගින් පැහැදිලි කරන්නම්කො දැන් මට ඕන හෙලෝ කියන වචනය ගන්න නම් දැන් ඔයාලා දන්නව හෙලෝ කියන එක ගත්තම තියෙන්නේ මෙන්න මේ හතරවෙනි බිඳුවේ ඉඳන් හතරද බිඳුවෙනි කුටීරයට අදාළ එක තමයි h කියන්නේ පළවෙනි කුටීරයට අදාළ එක e දෙවෙනි කුටීරයට l තුන්වෙනි කුටීරයට l හතරවෙනි කුටීරයට බිඳුව o කියලා එන්නේ එතකොට දැන් මම මෙහෙම ලිව්වොත් එීම ස්ටාර්ට් ඉන්ඩෙක්ස් එක එතකොට බිඳුව end ඉන්ඩෙක්ස් එක හතර කියලා ලියන්න බෑ මොකද හතර කියලා දුන්නොත් එහෙම උත්තරයේ විදියට එන්නේ e l l කියන එක විතරයි. ඒ කියන්නේ සා හැමතිස්සෙම end index එකට වඩා එකක් අඩුවෙන් තමයි අපිට පෙන්වන්නේ. එහෙනම් end index එක විදියට අපි දාන්න ඕන 5. 5 කියලා දැම්මොත් එහෙම බිඳුවේ ඉඳන් 4 දක්වා අදාළ අක්ෂර ටික එනවා. අපි මේක අපේ Python shell එකේ type කරලා බලමු. ඒ වගේම ඊළඟ example එකේ දීලා තිනවා 2 ඉඳන් 5 දක්වා. ඒ කියන්නේ 2ට අදාළ එක l 5 तदाले के इन्ने पहाड़ वड़ाई का कड़ू इनके तमाय इन्ने क्या ने एल एल ओ के इनके तमाय इन्ने अभी इलंग देखा गैन कथा करूं इससे लम अभी में देखो पाइथन शेल के कल बाल मम्मी मुलीम में ये समाने हेलो वर्ल्ड के लिए दापुने सा मम्मी इधर करेगी ना वो प्रिंट कदम टोना
ඒ කියන variable එකේ square bracket දැම්මා. ඒකේ ඕන මට බිංදුවේ ඉඳන් hello කියන වචන බිංදුවේ ඉඳන් පහ දක්වා. මෙන්න ඔයාලට පේනවා ඇති hello කියන වචනේ තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම මමට ඕන ඊළඟ example එක ගත්තොත් එන්න l l o කියන අකුරු ටික ඕන නම් මම මොකද කරන්නේ a කියලා දාලා දෙක පහ කියලා දැම්මම එතකොට එන්නේ දෙක කියන අදාළ index එකට අදාළ අකුර එනවා තුන කියන index එකට අදාළ අකුර එනවා හතර කියන index එකට අදාළ අකුර එනවා ඔය ටික තමයි එන්නේ. එතකොට ඔයාලට පේනවා ඇති l l o කියන එක තමයි එන්නේ. දැන් ඔයාලට පේනවා ඇති ඊළඟ example දෙක ගත්තොත් එහෙම ඒක පොඩ්ඩක් වෙනස්. මේක හොඳට මතක තියාගන්න. දැන් ඔයාලට පේනවා ඇති මේකේ මොකද්ද වෙලා තියෙන්නේ? කෝලන් එකක් ඇවිල්ලා තමයි පහ කියලා ඇවිල්ලා තියෙන්නේ. ඒතර මේකෙදි ස්ටාර්ට් එක විදියට මොනවත් දාලා නැහැ. ඊළඟට කෝලන් එක දාලා පහ කියලා තමයි දාලා තියෙන්නේ. ඒතර මෙන්න මේ වගේ එකක් දුන්නොත් එම ඔයාලා මතක තියාගන්න මේකේ තේරුම තමයි පහ කියන ඉන්ඩෙක්ස් එකට ඉස්සෙල්ලා තියෙන හැම අකුරම එන්න ඕනේ. පහ කියන ඉන්ඩෙක්ස් එක කියලා කියන්නේ මේක හිස්තැනනේ ඊට කලින් තියෙන අකුරු ටික ඔක්කොම ගැනීම සඳහා අපිට මෙන්න මේ සින්ටැක්ස් එක පාවිච්චි කරන්න පුළුවන් වෙනවා. එතකොට කොහොමද අපි ලියන්නේ පහ කියලා දාලා කෝලන් එක දාලා පහ කියන අංකය ලියනවා. එතකොට ඔයාලට පේනවා ඇතින් පහට ඉස්සෙල්ල පහ කියන ඉන්ඩෙක්ස් එකට ඉස්සරහින් තියෙන ඔක්කොම අකුරු ටික අවුට්පුට් එක විදියට එනවා. එතකොට ඔක්කොම අකුරු ටික කියලා කියන්නේ hello කියන අකුරු ටික එනවා. එතකොට ඔයාලට පේනවා ඇති මේ පළවෙනි print a බිංදුව කෝලන් පහ කියන එකයි මෙහෙම නිකන් කෝලන් පහ කියන එකෙන් එන output දෙකම සමානයි කියලා. දැන් අපි බලමු මේකත් කරලා print a කියලා දාලා කෝලන් එක දාලා පහ කියලා දෙන්න. දැන් මොකද වෙන්නේ? ඒත් hello කියන වචනේ එනවා. එතකොට ඔයාලට පේනවා ඇති මෙන්න මේ කියන එකින් එන එකයි දැන් අපි ලියපු මේකයි මේ කෝඩ් එකයි දෙකම සමානයි. දෙකෙන් මෙන්න එකම output. හරි ඊළඟට තියෙන්නේ මොකද්ද? ඊළඟට තියෙනවා 1 කියන index එක දාලා colon එකක්. මේකේ තේරුම තමයි 1 කියන index එකෙන් පස්සේ තියෙන ඔක්කොම අකුරු ටික එන්නේ. එතකොට එකක් ඇතුළත්ව. දැන් අපි බලමු මේ විදිහට කරලා 1 කියන index එකට අදාළ අකුර තමයි e කියන එක. අපි බලමු මොකද වෙන්නේ කියලා. print a 1 colon. දැන් ඔයාලට පේනවා ඇති මොකද වෙලා තියෙන්නේ? 1 කියන index එකට අදාළ අකුර තමයි e වලින් පස්සේ තියෙන හැම අකුරම output එක විදියට ඇවිල්ලා තියෙනවා. ඉතින් අන්න ඒක තමයි මේකෙන් කරන්නේ. එතකොට මෙන්න මේක තමයි ස්ලිසින් කියන එකේ තේරුම. ස්ලිසින් කියලා කියන්නේ අපිට යම් කිසි string කියන variable එක තියෙන අක්ෂර වලින් අක්ෂර කීපයක් ලබා ගැනීම සඳහා එක අක්ෂරයක් විතර නෙමෙයි අක්ෂර කීපයක් ලබා ගැනීමට මේදී තමයි අපි මෙන්න මේ වගේ syntax එකක් පාවිච්චි කරන්නේ. එතකොට colon එකෙන් තමයි ඒක වෙන් කරන්නේ. මේ විදිහට තමන්ට අවශ්‍ය අකුරු range එකක් ගන්න පුළුවන් මේ මෙන්න මේක මගේ. ඉතින් මෙන්න මේ ටික තමයි අද දවසේදී මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ටිකක් සංකීර්ණයි අර මුලින් කියලා දීපුවට වඩා පොඩක් හොඳ අවබෝධයෙන් තව තව example කරලා බලන්න. ඒ වගේම ඔයාලා ඉන්ටර්නෙට් එකේ මේ සම්බන්ධව ස්ලිසින් කියන පාට් එක සම්බන්ධව ඒ වගේම වෙනත් මම ඉස්සෙල්ලා කියලා දීපු ඒව සම්බන්ධව ගොඩක් තොරතුරු තියෙනවා. ඒ පිළිබඳවත් ගොඩක් හොයලා බලන්න. ඉතින් අද දවසේදී මේ ටික තමයි කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඊළඟ දවසේ තවත් අලුත් පාඩමකින් හමු වෙන බලාපොරොත්තුෙන් අදට සමුගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.